බුදුරජාණන් වහන්සේගේ දේශනා අපිට භාවනාමය වශයෙන් උගන්වලා තියෙනවා. ඒ දේශනා වලින් අපිට පුළුවන් වෙනවා බොහෝ දේවල් ජීවිතයට අදාළ කරගෙන ඉගෙන ගන්නට. බෞද්ධ ප්‍රතිපදාව කියලා කියන්නේ අපේ ජීවිතයේහි ඊටාම අවශ්‍ය වෙන ප්‍රතිපදා මාර්ගයක්. විශේෂයෙන්ම භාවනාවේදී බුදුරජාණන් වහන්සේ අපිට අනුදැන වදාළේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට සමගාමීව යන මැද මාවතක ගමන් කරමින් භාවනා කරන්නට කියලයි. ඒ පිළිවෙතයි භාවනාවේදී අපි අනුගමනය කරන්න ඕනේ. බොහොම හිමින් කම්මැලි කමිනුත් නැතිව උපේක්ෂාවෙන් මධ්‍යස්ථව අපේ ගමන යන්නට අපි උත්සාහ කරන්න ඕනේ. අධික බලාපොරොත්තු තිබුණොතින් වෙන්නේ අපි ඒ බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරගන්නට බැරි වෙනකොට බලාපොරොත්තු කඩ වෙලා අසාර්ථක කෙනෙක්ගේ මානසිකත්වයක් ඇති කරගන්නවා. මේ භාවනා පුහුණුවේදී යම් කිසි බාධකයක් තියෙනවා නම් ඒ භාවනා මාර්ගයට බාධා වෙන අන්න ඒවයින් වැළකෙන හැටි අපි දැනගන්න ඕනේ. සිහියේ ඊටාම සාමකාමී දියුණු අවස්ථාවලට යන්නට මේන් පුළුවන්කම ලැබෙන විදිහට අපි ඒ බාධාවන් වළක්වා ගන්න ඕනේ. මේ දේශනාවල මුලින් මම මතක් කළා දෙවෙනි ආර්ය සත්‍යයට අනුව භාවනා කිරීමත් තුන්වෙනි ආර්ය සත්‍යයට අනුව භාවනා කිරීමත් කියලා දෙකක්. There's a way of understanding why the meditation works and why it doesn't work. So if there's ඒ කියන්නේ භාවනාව සමහරලාට හරියන්නේ සහ ඇයි සමහරලාට භාවනාව සමහර අයට ප්‍රතිඵලදායක වෙන්නේ නැත්තේ කියන බව කියන කරුණක්. suffering, if you're getting frustrated, there must be some wanting there. ඔබ කොයි වෙලේත් කලකිරීමටපත් වෙනවා නම් යම්කිසි එතන තියෙන්න ඕනේ යම්කිසි අවශ්‍යතාවයක්. The second noble truth meditation is if it's working, if you're getting closer and closer to that stillness, that peace of nibbana, it does mean that you are letting go. දෙවෙනි ආර්ය සත්‍ය අනුවට භවනා කරනවා කියලා කියන්නේ ඔබ නිවනට ලං වෙනවා නම් ඒ කියන්නේ ඒ ඔබ ඉන්නේ හරියට යන්න දීමේ අතහැරීමේ මාර්ගයේ. And in that second noble truth, I want to point out this evening the four ways of letting go, described by the Buddha. For those of you who know the standard description of that third noble truth, it's yotasayewa danhaya, asesa viraga nirodha, chago patinisaga muti analaya. තුන්වෙනි ආර්ය සත්‍යයට අනුව කරුණ විස්තර කරනකොට යෝතස්සා ඒව තණ්හාය අසේස විරාගෝ නිරෝධෝ චාගෝ පටිනිස්සග්ගෝ මුත්‍ති අනාලයෝ මේ කියන විදිහට බුදුරජාණන් වහන්සේ කරුණු හතරක් අතහරින හැටි උගන්වන්නට උන්වහන්සේ දේශනා කළා. This is the letting go of those that very craving, and namely the four ways of letting go: chaga, patinisaga, muti and analaya. මේ තෘෂ්ණාව නැති කරන්නට තියෙන ක්‍රම හතරක් නම් කරලා තියෙන්නේ චාග, පටිනිස්සග්ග, මුත්‍ති, අනාලය කියලා. And sometimes that we don't pay enough attention onto that particular part of the second noble truth. මේ දෙවන ආර්ය සත්‍යයට අදාළව මෙන්න මේ කොටසට අපි බොහෝ වෙලාවට අවධානය යොමු කරන්නේ නැහැ. Too often we just say let go of craving, but we අපි නිතරම කියන්නේ තෘෂ්ණාව යන්න දෙනවා කියලා විතරයි. don't pay attention to the four ways of letting go. නමුත් අවධානය යොමු කරන්නේ නැහැ එය අතහරින ක්‍රම හතරට. And so this evening I'm going to be talking about those four ways of letting go: chaga, patinisaga, muti and analaya, in a way which hopefully can help you get deeper and deeper meditations. එහිඳ මේ හැන්දෑවේ දේශනාවේදී මම මේ චාග, පටිනිස්සග්ග, මුත්‍ති, අනාලය කියන කරුණු හතර හරහා භාවනාවේ දියුණුවටපත් වෙන්නේ කොහොමද කියලයි අද විස්තර කරන්නේ. And the first of those terms, chaga, as you will all know, is generosity, it's giving, liberality.
ඔබ කවුරුත් දන්න විදිහට ඡාග කියලා කියන්නේ ඔබ දීම විශේෂයෙන්ම දේවල් අතහැරීම ඒ යම් දේවල් වලින් මිදීම කියන එක. Of course, I think I mentioned in passing that real giving is expecting nothing back in return. මම කලිනුත් මතක් කළා නියම දීම කියලා කියන්නේ කිසිවක් නැවත බලාපොරොත්තු වෙන්නේ නැතිව දීම කියලායි. For example, that if you give dana, if you're real giving of dana, of say food to the monks, it's not expecting an anumodana afterwards or a sermon. You're giving it just for the sake of giving. විශේෂ උදාහරණයක් විදිහට ඔබ භික්ෂුන් වහන්සේලාට දානයක් දෙනවා නම් ඒ අනුමෝදනාවක්වත් ධර්ම දේශනාවක්වත් බලාපොරොත්තු වෙන්නේ නැතුව නිකන් දීමෙහි අදහසින් පමණක් ඔබ දෙනවා. Or if you contribute, say, to running a retreat like this, you don't expect your name to be read out, that this retreat was sponsored by this person and that person and somebody else. තවත් උදාහරණයක් විදිහට මේ වගේ භාවනා පුහුණුවකට ඔබ දායකත්වයේ සපයනවා නම් ඔබේ නම මේන් කියවෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ පුහුණුව සිදු කළේ මේ කෙනා විසින් කියලා කිසිම කෙනෙක් මෙහි නමක් සඳහන් වීමක් බලාපොරොත්තු වෙන්න ඕනේ නැහැ. I haven't been in too many temples and monasteries in Sri Lanka, but I know that in some countries, if you give a donation to the temple, for example, building a hall or a dana sala, they put your name on the wall. මම ලංකාවේ බොහෝ පන්සල් වලට නම් ගිහිල්ලා නැති වුණත් නමුත් බොහෝ රටවල මේක සිද්ධ වෙන දෙයක්. යම්කිසි කෙනෙක් යම් ගොඩනැගිල්ලක් ඉදි කරන්න හෝ මුදලක් ආධාරයක් දුන්නට පස්සේ ඒගොල්ලන්ගේ නම ඒ ශාලාවේ යම්කිසි තැනක පෙන්눔 කරලා තියෙනවා. Mr. and Mrs. Senanayaka or something, and 1,000 rupee. මිසිස් සේනානායක හරි මිස්ටර් සේනානායක හරි රුපියල් 1000ක් පරිත්‍යාග කළා කියලා ඒකේ අපිට දකින්න පුළුවන්. Now that is not giving. නමුත් ඒ නෙමෙයි දීම කියලා කියන්නේ. That is what we call buying advertising rights. ඒකට අපි කියන්නේ මිලදී ගන්නවා විශේෂයෙන්ම දැන්වීම වල අයිතිය මිලදී ගැනීමක් වගේ. Your name is up there. And is that real giving? No, because you're getting something back in return. And it's the same with all other types of giving. Very often in the West, if you give a donation to a charity like a Buddhist society, you get tax credits. බටහිර රටවල නම් ඔබ යම්කිසි බෞද්ධ සංගමයක් වගේ පුණ්‍ය කටයුතු වලට දෙනවා නම් ඔබට ලැබෙනවා මේ බදු නිදහස් වීමේ ඒ වගේ අගයක්. And again, that's not real giving. You're ඒ වගේම එයත් නියම දීම නෙමෙයි. getting some benefit back. ඔබ යමක් බලාපොරොත්තුෙන් දෙන නිසා. Is doing business. ඒකට කියන්නේ ව්‍යාපාර කිරීම කියලයි. And so I've been encouraging many people, those who really want to practice the real chaga, the real dana in the West, if you want to give a donation, don't put your name on the bottom. මම නිතර මේ නිසා කියන්නේ ඔබට නියම පරිත්‍යාගයක් නියම දානයක් දෙන්න ඕන නම් එහි පතුලක කොහෙවත් ඔබේ නම සඳහන් කරන්නට උත්සාහ කරන්න එපා. Anonymous. If you are going to help build something, give it anonymously. ඔබට යම් අවශ්‍ය නම් කෙනෙක්ට උදව් කරන්න ඒ වගේම යමක් ඉදි කරන්න අවශ්‍ය නම් ඒක නිර්නාමිකවම කරන්න. One of the most inspiring donations which I received for one of our projects in Australia. ඕස්ට්‍රේලියාවේ එක ව්‍යාපෘතියකදී පුදුම හිතෙන පරිත්‍යාගයක් මට ලැබුණා. I don't mind saying this because it made me so inspired. Many years ago that we decided in Perth, Australia to have a monastery for women. We had a monastery for monks. We didn't really have any place for nuns to practice. අවුරුදු ගණනාවකට කලින් අපිට අවශ්‍ය වුණා භික්ෂුන් වහන්සේලාට ආරාමයක් තිබුණා වගේ
භික්ෂුණීන් වහන්සේලාටත් ආරාමයක් ඉදි කරන්නට කියලා ව්‍යාපෘතියක් අපි පටන් ගත්තා. And I think you may know that even in the time of the Buddha, say if the monks and the nuns associate too closely together, there's always problems there. So ඔබ දන්නවා භික්ෂුන් වහන්සේලාත් භික්ෂුණීන් වහන්සේලාත් නිතරම ළඟින් ඇසුරු කිරීම බුදුරජාණන් වහන්සේ විනයට අනුව අනුමත කළේ නැහැ. to the monastery for the monks and the monastery for the nuns, separate. ඒ හින්දා ඉස්සෙල්ලා භික්ෂුන් වහන්සේලාට ආරාමයක් ඊළඟට වෙනම භික්ෂුණීන් වහන්සේලාට තවත් ආරාමයක් විදියට සකස් කරන්න ඕනේ වුණා. So when we first floated that idea to people, we started a fund to raise money to buy some land. අරමුදලක් ඇති කරලා මේ අදහස මිනිසුන්ට කිව්වට පස්සේ ඒ අරමුදල හරහා ඉඩමක් ලබා ගැනීමට අපි සැලසුම් කළා. Our nuns monastery in Perth. And we maybe had a few $1,000s in there, but nowhere near enough to buy any land. අපිට තිබුණා ඩොලර් දහස් ගණනකට ප්‍රමාණයක්. නමුත් ආසන්නවත් වෙලා තිබුණේ නැහැ මේ ඉඩමක් ගැනීමට. And the big breakthrough came when this gentleman came to see me, and he wasn't dressed in fine clothes. He was dressed in the sort of clothes which maybe a builder on a building site, a work on a building site would wear. හරි පුදුම හිතෙන දෙයක් සිද්ධ වුණා එක අවස්ථාවක. කැත ඇඳුම් වලින් පිළිවෙලකට නැති නිකන් වැඩ කරන තැනක වගේ ඇඳුම් ඇඳගෙන ඉන්න කෙනෙක් ආව මං හම්බ වෙන්න. And he came to see me and he said, I've heard you're building or trying to build a monastery for nuns, for Buddhist nuns. And I said, we haven't even started building yet, we haven't even got any land yet, but we're collecting some money to buy some land. එතුමා කිව්වා මට අහන්න ලැබුණා මේ භික්ෂුන් වහන්සේලාට ආරාමයක් ඉදි කරන්න මුදල් එකතු කරනවා කියලා. ඊට පස්සේ උන්වහන්සේ කියලා තියෙනවා අපිට තාම ඉඩමක් නැහැ. ඒ හින්දා මේ ගොඩනැගිල්ල හදන්න අපි තාම පටන් ගත්තේවත් නැහැ කියලා. He said that's a wonderful idea. He was a Caucasian Australian. And he said that last week my wife gave birth to our first child. It was a girl. He said, I'm a Buddhist. And I've heard that you want to make an opportunity available for women to practice the monastic life. Now, my girl is only 1 week old, and I'm a Buddhist. I'm not sure if she's even interested in living monastic life or even becoming a Buddhist. ඒ පුජ්‍යලයා කියනවා මම බෞද්ධයෙක් මගේ පුංචි දරුවෙක් දියණියක් මට ඉපදුනා සතියක්කට විතර කලින් මම දන්නේ නැහැ ඒ දියණිය කැමති වේද කියලා භික්ෂුණී ආරාමයක ජීවිතයක් ගත කරන්න. නමුත් බෞද්ධයෙක් විදියට මම ඊටාම සතුටු වෙනවා මේ වගේ ඔබ වහන්සේගේ අදහසක් තිබීම පිළිබඳව භික්ෂු කාන්තාවන්ට බුද්ධහම පුහුණුවන්නට ආරාමයක් ඉදි කිරීම ගැන. I want that opportunity for her that when she grows up, if she wants to be a Buddhist nun, that she can. And he handed over a check for $250,000 Australian dollars. ආයෙත් ඒ පුජ්‍යලයා කියනවා මම ඒ කැමති ඒ දරුවා ලොකු වෙනකොට සමහර විට ආරාමික ජීවිතයක් ගෙවන්න අවශ්‍ය නම් පැවිදි භික්ෂුණියක් වෙන්නට අවශ්‍ය නම් ඒ අවස්ථාව ඇයට තිබිය යුතුයි. ඒ හින්දා චෙක් එකක් ලිව්වා ඕස්ට්‍රේලියන් ඩොලර්ස් වලින් හරි අඩක් බිලියන අඩක් විතර වටිනා. I'd never seen him before. මම එතුමා මීට කලින් දැකලා තිබුණෙත් නැහැ. And I never saw him again. ඊට පස්සේ දැක්කෙත් නැහැ. Now that's called chaga. අන්න ඒකයි ඡාග කියලා කියන්නේ. I must admit that my hand was shaking when I received such a huge check. That was a huge amount of money. මගේ අතත් වේවුලනවා වගේ දැනුණා. ඒ තරම් විශාල මුදලක් ලැබෙනකොට ඒක ඒ තරම්ම ලොකු මුදලක්. Actually got our nuns monastery started. අන්න එහෙමයි අපි මේ භික්ෂුණී ආරාමය පටන් ගත්තේ. But what really impressed me that he was not interested in getting a tax receipt. He was not. නමුත් මට පුදුම හිතෙන දේ උනේ ඒ පුජ්‍යලයට අවශ්‍ය උනේ නැහැ මේ බදු වලින් නිදහස් වීමක්වත් කුමක්වත් එහෙම දෙයක් කරගන්න. Interesting
in having his name. In fact, I cannot remember his name to this day. නමුත් මේ වෙනකොට මට එතුමාගේ නමවත් මතක නැහැ. එතුමාට අවශ්‍ය වුණේ නැහැ නම කොහෙවත් ලියවෙන්න. It just was an act of gratitude for the birth of his first child. ඒ තමයි තමන්ගේ පළමුවෙනි දරුවට කෘතවේදී වීමක් වශයෙන් කරපු දේ. And making an opportunity available, maybe in the future, for her to be a Buddhist nun if she so wishes. ඇය කැමති නම් අනාගතයේදී බෞද්ධ භික්ෂුණියක් වීමට අවස්ථාවයි එතනින් ඒ උදා කළ දුන්නේ. Now those are the sorts of acts of chaga, of generosity, which are so inspiring, not so much for the amount, but for the way it was given, anonymously. මේ දීප මුදල විතර නිසා නෙමෙයි මෙතනදී වැදගත් වෙන්නේ ඒ නිර්නාමිකව ඒ දීප විදියයි මෙතනදී මම සලකන්නේ. Not expecting anything back, but just giving. කිසිවක් නැවත බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ නිකම්ම දීමයි එතන තියෙන්නේ. Expecting nothing back in return. Now that was always my idea of generosity, to give, expecting nothing back in return. අන්න ඒකයි මම නිතරම පරිත්‍යාගයෙන් අදහස් කළේ යමක් දෙනවා කිසිවක් නැවත බලාපොරොත්තු වෙන්නේ නැතිව. So what does that mean for the way of letting go in meditation? එහෙනම් භාවනාවේදී මේ අතහැරීම කියලා කියන්නේ මොන අදහසින්ද? It means you give your mindfulness, your total attention to this present moment as your act of dharma, expecting nothing back in return. That's the hard part, expecting nothing back in return. ඔබ කිසිවක් බලාපොරොත්තු වෙන්නේ නැතිව නැවත කිසිවක් බලාපොරොත්තු වෙන්නේ නැතිව මේ මොහොතේ සිටීමයි එතකොට භාවනාවේදී මෙය අදහස් කරන්නේ. Only then is it letting go. So often people come on a retreat such as this with so many expectations. I hear this Ajahn Brahm fellow is an expert in jhanas. Okay, I'm going to get jhana in this retreat. At least if I don't get jhana, at least I'm going to get nimitta. At least I'm going to get my meditation more deep. And if you come with such expectations, that is not letting go. ඔබ මේ භාවනාවට පැමිණියේ ධ්‍යාන ලබන්නට නම් අජාන් බ්‍රහම් හාමුදුරුවෝ කියලා කියන්නේ ධ්‍යානවලට අනර්ග ගුරුවරයෙක් එක්ක ධ්‍යානවත් ලබා ගන්න බැරිනොත් නිමිත්ත හරි ලබා ගන්නවා නිමිත්තවත් ලබා ගන්න බැරිනොත් ඉතින් භාවනාව හරි දියුණු කර ගන්නවා කියලා හිතාගෙන නම් මේ භාවනා පුහුණුවට ආවේ එය නෙමෙයි නියම ක්‍රමය අතහැරීමේ. It's doing a deal. It's being a business monk. ඒක ගනුදෙනුවක් කරනවා වගේ හරියට ව්‍යාපාරික හාමුදුරු නමක් වෙනවා වගේ. I will come on this retreat, I will sit and I will behave as long as I get something back afterwards. And of course, because that's not letting go, you never receive the fruits of meditation. ඔබ මේ ස්ථානයට ඇවිල්ලා යමක් බලාපොරොත්තුෙන් භාවනා කරනකොට එය නෙමේ නියම ක්‍රමය අතහැරීමේ ඒ නිසාම භාවනාව සාර්ථක වන්නේ නැහැ. When I've taught that to people, I've asked them, the next time you meditate, you sit down, you cross your legs, you make your body comfortable, you start meditating, and you make the resolution, this is my gift, my dana to the Buddha. Half an hour, 45 minutes, an hour of meditation. I just do this as a selfless gift. I don't want anything back in return. ඔබ භාවනාවට ඉඳගන්න අවස්ථාවේදී බුදු පියාණන් වහන්සේටයි මේ පරිත්‍යාගය මම කරන්නේ මට කිසිවක් නැවත අවශ්‍ය වන්නේ නැහැ මම හොඳින් භාවනාව කරගන්නවා කියලා ශරීරයේ පහසුවෙන් තබාගෙන ඉඳ ගැනීම ඔබට ඒ විදිහට කරන්නට පුළුවන්. If I fall asleep, if I just have my mind wandering all over the place, that doesn't matter. නිදි කිරා වැටෙනවා නම් හිත එහෙම දුවනවා නම් මට ඒ ගානක් නෙමෙයි. I've given this time for meditation. I don't expect anything. මම මේ කාලේ භාවනාවට දීලා තියෙනවා නමුත් මම කිසිවක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. Then you're letting go.
And I mention that to many people in the interviews. This expectation business is very, very subtle. අන්න එතකොටයි ඔබ නියම විදියට අතහරින්නේ. මම සම්මුඛ පරීක්ෂණවලදී බොහෝ අයට කියලා තියෙනවා යමක් බලාපොරොත්තු වෙනවා කියලා කියන්නේ තාම සියුම් දෙයක්. Sometimes you're not mindful enough to see you are expecting something to happen. සමහර වෙලාවට ඔබ සිහියෙන් නෙමෙයි ඉන්නේ ඔබ යමක් බලාපොරොත්තුෙන් ඉන්නවා කියලා දෙයක් සිද්ධ වෙනකන්. You get to the delightful breath and you've heard me say so many times, the nimitter's coming, the nimitter's coming, the nimitter's coming. And you ඔබ ඊටාම ප්‍රීතිමත් හුස්ම රැල්ල අවස්ථාවට ආවට පස්සේ ඔබට මතක් වෙනවා මොකද මම නිතරම කියලා තියෙනවා නිමිත් එනවා කියලා. expect and it never happens. And then ඔබ බලාපොරොත්තු වෙනවා ඒ තරමටම එය සිද්ධ වෙන්නෙම නැහැ. come and blame me, your method doesn't work. ඊට පස්සේ බනීමට ඔබේ ක්‍රමය වැඩ කරන්නේ නැහැ කියලා. It does work, but you have to practice it very carefully. එය වැඩ කරනවා ඔබට අවශ්‍ය වෙන්නේ තාම ප්‍රවේශමෙන් භාවනා කරන්න. No expectations. And a කිසිම බලාපොරොත්තුවක් නැතිව. it does come. Jhana's coming, jhana. And of course it never happens. You are expecting again. ඊට පස්සේ නිමිත්තාවට පස්සේ ධ්‍යාන කියලා ඔබ බලාපොරොත්තු වෙනවා පුහුණුවේදී ඒ ධ්‍යානත් බලාපොරොත්තු වෙන තරමට කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. Look at any women who are expecting, they're in a lot of pain. So ගැබිනි මවක් දිහා බලන්න ඒත් බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් ඒගොල්ල බොහෝ වේදනාවෙනුයි ඉන්නේ. don't expect anything. කිසිවක් බලාපොරොත්තු වෙන්න එපා. Painful. So we give, expecting nothing back in return. ඒ හින්දා අපි දෙනවා කිසිවක් අපිට බලාපොරොත්තු වෙන්නේ නැති. Those people who do that get very wonderful meditations. Why? අන්න එහෙම කරන අය ඊටාම හොඳට භාවනාව දියුණු කරගන්නවා. ඇයි? Because that's the first way of letting go. මොකද එයයි පළවෙනිම ක්‍රමයේ භාවනාවේදී අතහරින්නට තියෙන. Not wanting anything back, not expecting anything back. කිසිවක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. කිසිවක් අවශ්‍ය වන්නේත් නැහැ අපිට භාවනා පුහුණුවේ ප්‍රතිඵලයක් විදියට. Just giving. නිතර නිකාම්ම දීමයි කරන්නේ. Because remember what I said at the very beginning of this retreat, quoting from my teacher, we're meditating not to get something. We're meditating to let go of things. මම මගේ ගුරුවරයන් වහන්සේගේ උගන්වීමකින් මේ භාවනා පුහුණුව ආරම්භක වෙද්දීම මතක් කළා අපි භාවනා කරන්නේ යමක් ලබා ගන්නට නෙමෙයි අපි දේවල් අතහරින්නටයි භාවනා කරන්නේ. The more you let go, the closer you are to Nibbana. ඔබ කොයි තාක් දුරටද අතහරින්නේ ඒ තාක් දුරට ඔබ නිවනට සමීප වෙනවා. Let go a little, you're a little way there. A lot, ඔබ ටිකක් අතහරින්න එතකොට ටිකක් ඔබ නිවනට සමීපයි. you're halfway there. බොහෝ අතහරින්න එතකොට ඔබ භාගයක් දුර ගිහිල්ලා තියෙන නිවනට. Everything, and you're there. සියල්ලම අතහරින්න අන්න ඔබ එතකොට නිවනේ සිටින්නේ. I mentioned to someone in interviews, what is Nibbana anyway? මම මේ සම්මුඛ පරීක්ෂණවලදී මතක් කරා බොහෝ අයට නිවන කියලා කියන්නේ මොකද්ද කොහොම වුණත්? Nibbana is what's left when you've let go of everything. නිවන කියලා කියන්නේ සියල්ලම යන්න දුන්නට පස්සේ ඉතිරි වෙලා තියෙන දෙයටයි. When everything's disappeared, Nibbana is what's left. සියල්ලම අතුරුදහන් වුණාට පස්සේ අන්න නිවනයි ඊළඟට ඉතුරු වෙලා තියෙන දේ. Understanding that, you realize you have to let go of things. Which brings me up to the second way of letting go, called Patinissagga. අන්න එය තේරුම් ගත්තට පස්සේ ඔබ තේරුම් ගන්නවා නියම ක්‍රමය මේ අතහැරීමේ අන්න එයින් ඊළඟ පියවරට පටිනිස්සග්ග කියන පියවරට මාර්ගය පෑදෙනවා. Which is literally throwing things away. එයින් අදහස් වෙන්නේ සාමාන්‍යයෙන් දේවල් ඉවතට විසි කර දැමීම. It's amazing just how people don't throw things away.
හරි පුදුමාකාරයි. මිනිස්සු දේවල් ඉවතට විසි කරන්න යන්නේ නැහැ. They keep so many stuff. It's amazing. ඒගොල්ලෝ තියාගෙන ඉන්නවා සියලු දේවල්. That gentleman has been very kind and thrown all the questions away. Wonderful. හරි පුදුමයි. අර මහත්තයා ඊටම හොඳයි. සියලුම අහන්න තියෙන ප්‍රශ්න ටික කොළ ටික එකතු කරලා සියල්ලම විසි කළා දැම්මා. That's called letting go. අන්න ඒකටයි කියන්නේ යන්න දෙනවා කියලා. අතහරිනවා කියලා. Okay. Now, I gave a simile in the West so people could understand this. And I think, you probably in Sri Lanka, you've seen these hot air balloons. These hot air balloons, these big balloons, and there's hot air or sometimes a gas inside. And there's a big basket where 2 or 3 people can stand. And they let go of the ropes which tie it to the earth, and these balloons float high up into the sky. මම බටහිරදිත් මේ උපමාව කියනවා. ලංකාවේ ඔබටත් මේ හුරු ඇති. විශාල බැලූන් ගුවනට යවන්නට පුළුවන් බැලූන් 3-4 දිනකට ඒකේ බාස්කට් එකක ඉන්නත් පුළුවන්. අහස මුදුනට යනවා. Now hot air balloons. Now you go so high and you can't go any further. ඔබ ඉහළටම යනවා. ඔබට තව යන්නට බෑ තව දුරටත්. And you think, how can I go higher? You have to look for something in the basket you can throw out. අන්න ඉහළටම ගිහිල්ලා ඔබට තවත් ඉහළට යන්න ඕනට නම් ඔබ ඊළඟට මොකද්ද කරන්නේ? බාස්කට් එක ඇතුලේ තියෙන යම්කිසි දෙයක් ඉවතට විසි කරන්න හදනවා. Usually there are sandbags there. සාමාන්‍යයෙන් වැලි කොට්ටවුර තියෙනවා. So you throw out the sandbags and then you go higher. ඔබ වැලි කොට්ටවුර ඉවතට විසි කරාම තවත් ඉහළටම යනවා. And you get so high, how can I go further? ඔබ ඉහළටම ගිහිල්ලා තව හිතනවා තව ටිකක් යන්නේ කොහොමද කියලා. You look in the basket, it's your lunch. So you throw your lunch out and then you go ඊට පස්සේ බාස්කට් එක ඇතුලේ බැලුවාම තියෙන්නේ ඔබේ දිවා ආහාරය. අනේකත් ඉවතට විසි කරනවා තව ටිකක් යනවා. higher. The more you throw out, the higher you go. ඔබ ඉවතට විසි කරන තරමට ඉහළට යන්නට ඔබට පුළුවන් වෙනවා. Now that's like Patinissagga. අන්න ඒක හරියට පටිනිස්සග්ගය වගේ. In your meditation, don't see what you can get. ඔබේ භාවනාවේදී බලන්න එපා මොනවද ඔබට ගන්න පුළුවන් කියලා ලැබෙන දේවල්. What can I throw away? මොනවද ඔබට විසි කරන්න තියෙන්නේ ඉවත් කරන්න තියෙන්නේ කියලායි බලන්න ඕනි. Throw away all your past. ඔබේ සියලුම අතීතය ඉවතට විසි කළා දාන්න. Throw away all those jhanas you've had in the past. අතීතයේ ඔබට තිබිච්ච සියලු ධාන ඔබ ඉවතට විසි කළා දාන්න. All those experiences of Sowan, Anagami, even Arahat. Throw all of that out, because if you keep that සෝවාන් සක්‍රුදාගාමි අනාගාමි අරිහත් වෙලා තියෙනවා නම් මීට කලින් ඒවත් විසි කළා දාන්න. in your basket, it can't go high. ඒව ඔබේ බාස්කට් එකේ තියෙනවා නම් අර බැලුනේට ඊට වඩා උඩට යන්නට බෑ. All your attainments, true or false, throw them out. ඔබ මේ වෙන විට යම්කිසි දියුණුවකට පත් වෙලා තියෙනවා නම් එය හරි හෝ වේවා වැරදි හෝ වේවා ඒ සියල්ලම අතහරින්න. This is one of the problems. He was a Tibetan monk, but he was actually a drunkard. He was not a very good monk at all, but he was. He had to go. මේ ටිබෙට් හාමුදුරු නමක් දැන් ඒ හාමුදුරුව බේබද්දෙක්. ඒ කියන්නේ හොඳ හාමුදුරු නමක් කියන්න බෑ කොහෙත්ම. නමුත් උන්වහන්සේ හොඳ හාමුදුරු නමක් වෙලා හිටියා. Go to a rehab place in the United States with alcohol problem. Eventually he died, but he was very smart in some areas. He coined the term spiritual materialism. මේ ඇමරිකාවේ තියෙන පුනරුත්ථාපන ස්ථානයකට උන්වහන්සේට දැන් යන්න වෙලා තියෙනවා. නමුත් උන්වහන්සේ තමයි මේ ආධ්‍යාත්මික spiritual materialism කියන එක. ඒ කියන්නේ ආධ්‍යාත්මිකව යම් යම් දේවල් පිළිබඳව
තමන් ආධ්‍යාත්මික දියුණු වෙච්ච දේවල් පිළිබඳව යම්කිසි අලුතින් උන්වහන්සේ වචනයක් හැදුවා. Because you know in the United States, people are so materialistic, they like lots of money, big cars, big houses, just like in Colombo these days. හරියට දැන් කොළඹ වගේ බටහිර රටවල මිනිස්සු කැමති ලොකු ගෙවල් වලට, ලොකු කාර් වලට, ලොකු දේපල වලට. We call that materialism. And he ඒකට අපි කියන්නේ මේ භෞතිකව දේවල් ලබා ගැනීම කියලා භෞතිකවාදය වගේ. called this thing spiritual materialism. මේ ආධ්‍යාත්මික භෞතිකවාදය කියලා මේ හාමුදුරුව අලුත් වචනයක් හැදුවා. How many jhanas have you got? ඔබ කොච්චර ධ්‍යාන ලබාගෙන තියෙනවද? Are you a sowan yet? ඔබ සෝවන් වෙලා තියෙනවද දැන් තවමත්? You're not. Oh, I've been a sowan for so many years. ඔබ සෝවන් වෙලා නැහැ. මම සෝවන් වෙලා තියෙනවා අවුරුදු දැන් ගානනාවකට කලින් සෝවන් වුණේ. Oh, I'm a Sakadagami. Sakadagami, that's easy. I did that last retreat. කවුරු හරි කියනවනේ සක්‍රුදාගාමි වුණා කියලා. සක්‍රුදාගාමිනේ කොච්චර ලේසිද? ඒක මං ගිය පාර භාවනා පුහුණුවේදී ඒක ලබා ගත්තේ කියලා කිව්වා. That's called spiritual materialism. අන්න ඒකට කියන්නේ මේ ආධ්‍යාත්මික භෞතික වාදය කියලා. It means you take these attainments as your ego. ඔබ හිතනවා මේ මාන්නයකින් ඔබ හිතනවා ඔබේ මේ යම් භාවනා දියුණු වෙච්ච අවස්ථාවන් ලොකු මාන්නයකින් ඔබ හිතනවා ඒව ගැන. And you think it's one more thing which I can collect. Yes, I've got my nice wife, I've got my house, I've got my car, I've sent my kids to nice universities in England. So what's the next thing I can gain? Yes, now I meditate and get so one. It's just ඔබ හිතනවා ඔබ දැන් හොඳ කාර් එකක් ගත්තා, හොඳ ගෙයක් හැදුවා, ඊටාම හොඳ බිරිඳක් ලබා ගත්තා, හොඳ විශ්වවිද්‍යාලවලට එංගලන්තේ දරුවෝ ටික යවුවා. ඊළඟට මට කරන්න තියෙන්නේ මොකද්ද? මට තියෙන්නේ දැන් සෝවන් වෙන්නයි. one more thing which you add to all the other things you've attained in this life. That is ඔබ දැනටවත් ලබාගෙන තියෙන දේවල් වලට තවත් එකක් ඔබ එකතු කිරීම විතරයි ඒ කරේ. called spiritual materialism. ඒකට කියන්නේ මේ ආධ්‍යාත්මික භෞතිකවාදය කියලා. You have to throw that out. ඔබට එය විසි කරන්නට වෙනවාමයි. Basket if you're going to go high. ඉහළට යන්න නම් ඒ බාස්කට් එකෙන් එළියට විසි කරලා දාන්න ඕනේ. All of your past, throw out. ඔබේ සියලුම අතීතය විසි කරලා දාන්න. All of your future, throw out. ඔබේ අනාගතයේ සියලුම බලාපොරොත්තු විසි කරලා දාන්න. Because if you're already planning what you're going to do at the end of this retreat. ඔබ දැනටම සැලසුම් කරනවා නම් මේ පුහුණුවෙන් පස්සේ මොකක්ද කරන්න යන්නේ කියලා? If you've already figured out what you're going to do and what time you're going to leave and what bus you're going to take and where you're going to go and how you're going to get there and what you're going to say when you get to where you're going to go. ඔබ දැනටමත් හිතනවා නම් බස් එක කීයටද පිටත් වෙන්නේ, කොහොමද යන්නේ, කොහාටද යන්නේ, එතෙන්ට ගියාට පස්සේ මොකද්ද කරන්නේ? මේ විදිහට ඔබ හිතනවා නම් you've lost the plot. Lost the plot means you've forgotten about the path of meditation. ඔබ දැනටමත් භාවනාවේ නියම අරමුණෙන් ඉවත් වෙලා තියෙන්නේ. You have to throw all of that out as well. ඔබට ඒ සියලුම දේවල් අතහරින්න වෙනවා. So that's why 30 minutes ago, if you're meditating and you find you can't go further, you're stuck somewhere, have a look in your mind to see what you can throw out. අනේකයි පටිනිස්සග්ග කියලා කියන්නේ ඔබ කොහෙදී හරි භාවනාවේදී එකතැන ඉන්නවා නම් හිර වෙලා වගේ බලන්න මොනවද ඔබ අතහැරලා නැත්තේ, මොකද්ද ඔබට අතහරින්න තියෙන්නේ ඔබ තුල කියලා ටිකක් හිතලා බලන්න. It's some past experience, which you want to recreate now. You got a nimitta in the beginning of this meditation, you can't get it back again. සමහර විට ඔබේ අතීතයේදී ඔබ ලබා ගනිපු යම් කිසි අත්දැකීමක් වෙන්න පුළුවන්. නිමිත්ත හෝ භාවනාවේ යම් කිසි මීට කලින් හොඳ අත්දැකීමක් ලැබලා එය නැවත ලබා ගන්නට එය හිතේ තියාගෙන නම් භාවනා කරන්නේ. Past memory, throw that out. අන්නේ අතීත මතකය විසි කළා දාන්න. Or expectations of the future, throw that out too. අනාගතය පිළිබඳව යම් බලාපොරොත්තුවක් තියෙනවා නම් අන්න ඒකත් විසි කළා දාන්න. And when you throw things out, you find you go higher. අන්න එහෙම ඔබ දේවල් අතහරිනකොට තේරුම් ගන්නවා ඔබ කොයිතරම් ඉහළට යනවද කියලා. More peaceful, more still, more pity sukha. ඊටමත් සාමකාමී, ඊටම ප්‍රීතියෙන් ඉන්නේ, ඒ වගේම නිශ්චලයි. And so meditation is looking in your mind to see what your
holding on to and keeping, and what you can throw out. All these භාවනාව කියලා කියන්නේ මේ මනසෙහි හොඳ අවධානයෙන් ඉඳලා මොනවද අතහරින්න තියෙන්නේ කියලා කියා හිතන එකයි. thoughts. Thinking is just such a pain in the head. Throw it out. ඔළුවේ වේදනාකාරීව කොයි වෙලේත් වේදනාව දෙන සිතිවිලි තියෙනවා නම් ඒව විසි කළා දාන්න තියාගන්න එපා. And then you get very high. අන්න එතකොට ඔබ ඉහළටම යනවා. Very, very high. You get to even the stage of the delightful breath. ඔබ සමහර ලාවට හුස්ම රැල්ල ප්‍රීතිමත් වෙන තැනට ඔබ පත් වෙනවා. And you can't go any higher. එතනින් එහාට යන්න බෑ තවත්. You wonder, what can I throw out now? ඔබ ඊට පස්සේ හිතන මොකක්ද ඊට පස්සේ අතහරින්න තියෙන්නේ කියලා. You look in the basket, and there's nothing in the basket. ඔබ ඊට පස්සේ බාස්කට් එක දිහා බලනවා බාස්කට් එකෙත් මේ කිසිවක් නැහැ අතහරින්න. How can I go higher? එහෙනම් තව කොහොමද ඉහළට යන්නේ? Then you realize the basket. අන්න එතකොට ඔබ දැනගන්නවා ඒ බාස්කට් එකයි ඔබට අතහරින්න තියෙන්නේ. Throw the basket out. බාස්කට් එකත් විසි කළා දාන්න. In other words, to go higher from the delightful breath, you have to throw your body out. වෙන වචන වලින් කියනවා නම් තවත් ඉහළට යන්නට නම් ඔබේ ශරීරයත් ඔබ අතහරින්න ඕනේ. Let go of the five senses in this body business. Throw it away. මේ ශරීරය පිළිබඳව තියෙන සංවේදන පහ යන්න දෙන්න අතහරින්න. It's like the basket in which you live. ඒ කියන්නේ ඔබ ජීවත් වෙන බාස්කට් එක වගේ. In English, a basket case is something which is totally useless, a waste of time, a total sort of pain. That's your body. Your body. ඉංග්‍රීසියෙන් බාස්කට් කේස් එකක් කියලා කියන්නේ මහා වේදනාකාරී වදයක් වෙලා තියෙන දෙයක්. ඒ හින්දා ඒ තමයි ඔබේ ශරීරය ඒක විසි කළා දාන්න. Is basket case. ඔබේ ශරීරය දැනටමත් මේ බාස්කට් කේස් කියලා කියන්න පුළුවන් වෙන්නේ. It's going to get old and sick, never does what it wants. එය කොයි වෙලේත් වයසට යනවා, ලෙඩ වෙනවා, අවශ්‍ය දේ නෙමෙයි කොයි වෙලේවත් කරන්නේ. So it is like a basket. ඒ කියන්නේ ඒක බාස්කට් එකක් වගේමයි. Throw it out. විසි කළා දාන්න. And when you let go of the body, then you get into this beautiful nimitta stage. ඔබ මේ ශරීරය යන්න අතහරිනකොට ඔබ මේ නිමිති අවස්ථාවටපත් වෙන්නේ. Beautiful, beautiful lights. It's ඊටාම ලස්සන ආලෝකයන්. like in the hot air balloon. You're holding on to the balloon. You're holding on there. And how can I go higher? What can I do next? හරියට මේ උණුසුම් වායුව පිරීලා තියෙන බැලූන් වගේ. ඔබ මේ බැලූන් එකට ඊට පස්සේ එල්ලිලා ඉන්නේ. ඔබ බලනවා මීටත් වඩා ඉහළට යන්නේ කොහොමද කියලා. Then you realize to go from the nimitta to jhana, you've got to throw you out. ඔබ ඊළඟට තේරුම් ගන්නවා මේ ධානවලට යන්නට නම් ඔබ ඔබවත් විසි කළා දාන්නයි හදන්නේ. You've got to throw you off. And then the balloon goes all the way into jhana realms. අන්න එතකොට අර බැලූන් එක යනවා ධානවලට. All the time you're throwing something out. හැම වෙලේම ඔබ යමක් අතහැරීමයි කරන්නේ විසිකිරීමයි. To get from delightful breath to nimitta, you've got to throw the body out. Chuck it away. මේ ඊටාම ප්‍රීතිදායක හුස්ම රැල්ලෙන් නිමිත්ත අවස්ථාවටපත් වෙන්න නම් ඔබේ ශරීරය ඔබ අතහරිනවා. Waste of time. කාලේ නාස්ති කිරීමක් විතරයි මේ ශරීරය ගැන ගනුදෙනු කරන එක. To go from the nimitta to jhanas, you've got to throw your sense of self out. ඔබ නිමිත්ත අවස්ථාවෙන් ධානවලට යන නම් තමයි කියන හැඟීමෙන් ඔබ ඉවත් වෙන්නට උන එයත් විසි කළා දානවා. Especially this control of this doer. ඒ කියන්නේ කරන්න පාලනය කරන කෙනා. Be so still. You have to throw out all control. ඊටාම නිශ්චල වෙන්නට නම් ඔබට අවශ්‍ය වෙනවා පාලකයා විසි කළා දාන්නට. Let go. යන්න දෙනවා අතහරිනවා. That's why it's called letting go. අන්න ඒකයි මේකට කියන්නේ අතහැරීම කියලා. A gradual throwing things away. පිළිවෙලින් දේවල් අතහැරීම. Have less, not more. ඔබට තව තවත් අඩුවෙන් තියාගන්නට වැඩියෙන් නෙමෙයි. It's easy for monks to let go of material things.
භික්ෂුන් වහන්සේලාට මේ භෞතික දේවල් අතහරින එක හරිය පහසුයි. You can do that. You can live very simple in little hermitages with very few possessions, just a couple of robes, a little clock or whatever. ඔබට පුළුවන් ඊටාම කුඩා ආරාමයක අවශ්‍ය කරන අවම දේවල් විතරක් තබාගෙන පුංචි ඔරලෝසුවක්, පුංචි ටෝච් එකක්, සිවුරු දෙකක් වගේ දේවල්. But the hard thing for monks to throw out and nuns භික්ෂූන්ටත් භික්ෂුණීන්ටත් අතහරින්නට තියෙන අපහසුම දේ තමයි is this inner stuff. ඒ කියන්නේ ඇතුළත තියෙන දේවල්. Past and future, අතීතය සහ අනාගතය, the body, ශරීරය, and eventually will. අන්තිමේදී මේ කැමැත්ත බලාපොරොත්තුව Discard. එය සපුරා දුරු කරන්න අතහැරලම දාන්න. Not yours. ඒ ඔබේ නෙමෙයි, විසිකලා දාන්න. Away. So that's what we do in meditation. අනේම අපි භාවනා කරන්නේ. Get to a certain stage, you can't go further. There must be something in your basket, something you're holding on to, something stopping the balloon, the jitta, from rising out of samsara, or at least out of kamaloka. මේ කාම ලෝකයේ තුල යම් කිසි දෙයක් ඔබ අල්ලගෙන ඉන්න දෙයක් තියෙනවා නම් හොඳට බලන්න බාස්කට් එක ඇතුලේ යම් දෙයක් තියෙන්න පුළුවන් ඒ අතහරින්න. You know, what is it? And once you find what it is, please throw it away. හොයාගත්ත ගමන් එය අතහැරලා දාන්න. It doesn't belong to you anyway, it's an attack. එය ඔබට අයිති වන්නේ නැහැ කොහොමද? එය යම් කිසි ඇලීමක් විතරයි. It's a burden, it's heavy. එය යම් කිසි කරදරයක්, බරක් විතරයි. Let it go. එය අතහරින්න. And that's called throwing things out. අනේකටයි කියන්නේ විසිකලා දානවා කියලා. The third way of letting go, this is my favourite, muti. තුන්වෙනි ක්‍රමය මේ අතහැරීමේ ඒක තමයි මගේ කැමැතිම එක. ඒ කියන්නේ මුත්‍ති කියන එක. Muti means freedom. මුත්‍ති කියලා කියන්නේ මේ නිදහස. But what does freedom truly mean? නමුත් මේ නිදහස සැබෑ ලෙසම නිදහසින් කියවන්නේ කුමක්ද? To understand this, there's a story which I've told many times. I'm going to repeat now because some of you haven't heard this. ඇතැම් අය මේ කතාව අහලා නැති නිසා නිතරම මම මේ කියන කතාවක් මම මේ වෙලාවේ කියන්න යන්නේ. And it's a story when one of my monks in Australia went to teach in a high security prison. මේක කතාවක් මගේ එක යහළු හම්දුරන් වහන්සේ නමක් සිර ගෙදරක ඉගැන්වීම් කටයුතු වලට ගියාට පස්සේ වෙච්ච දෙයක්. And there was many meditators wanting to learn meditation in prison. මේ සිර ගෙදර බොහෝ භාවනා පුහුණු වෙන්න ඕන අය හිටියා. In fact, I started this maybe 7 years ago. I went into a high security jail in Australia. මමත් මේ අවුරුදු 25කට 26කට කලින් විතර පටන් ගත්තා. මමත් මේ ඉතාමත්ම හොඳ ආරක්ෂාවක් සපයලා තිබිච්ච සිර කඳවුරකට ඕස්ට්‍රේලියාවේ මමත් ගියා. Because I was invited there to teach meditation. මට ආරාධනා කළ තිබුණ භාවනාව උගන්වන්න එහිදී. And in that prison there was maybe about 106 or 7 prisoners. 105ක් 7ක් විතර සිරකරුවන් ඒ බන්ධනාගාරේ හිටියා. About 102 of them came to my class. එයින් 102ක් විතර මගේ වැඩසටහනට පැමිණියා. Nearly all the prison. And I thought that was amazing. I had this hall packed with prisoners. ඒ කියන්නේ මුළුමනින්ම සියලු දෙනා වගේම පැමිණියා. මමත් පුදුම වුණා. සම්පූර්ණයෙන්ම පිරෙන්න සියලුම සිරකරුවන් භාවනාවට ආපු එක් ගැන. And I was impressed. I never thought that prisoners who'd done these terrible crimes would be interested, in religious or spiritual things like meditation. මං ටිකක් පුදුමයටපත් වුණා. මේ තරම්ම ලොකු අපරාධ, දරුණු අපරාධ කරපු සිරකරුවනුත් මේ භාවනාවට මේ තරම් කැමැත්තක් දක්වන්නේ ඇයි කියලා. But I thought that if they are going to come and learn meditation, I'm going to teach them. If they're that interested, ඒගොල්ල උනන්දු වෙනවා නම් භාවනාවට මමත් එහෙනම් භාවනාව කියලා දෙනවා කියලා මං හිතුවා. ඒ තරම් මේගොල්ල භාවනාවට කැමතියි. I am going to bend over backwards to help them.
මම සම්පූර්ණයෙන්ම නැමිලම ඒගොල්ලන්ට ඊටාම කැමැත්තෙන් කැප වෙලා උගන්වන්න කැමතියි. So I started teaching basic meditation. මම ඊට පස්සේ මූලික භාවනාව ඒගොල්ලන්ට උගන්වන්න පටන් ගත්තා. Now prisoners were very restless. නමුත් සිරකරුවන් බොහොම නොසන්සුන්. And so it was only about 3 or 4 minutes when one prisoner stood up, put up his hand and said, "Can I ask a question?" විනාඩි 3-4ක් ගියේ නෑ. එක සිරකරුවෙක් නැගිටලා අත උස්සලා කිව්වා මට ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද කියලා. Now this prisoner was about 6'3" tall, incredibly strong. You know, one of these people probably led a gang, you know, full of tattoos, had scars as well. When anyone that big with so many scars and tattoos asks, "Can I ask a question?" you always say, "Yes, sir. What do you want?" එක ඒ සිරකරුවා අඩි 6ක් විතර උසයි. ඒ වගේම මහතයි. ඇඟේ හැමතැනම කැලල් තියෙන, ඒ වගේම පච්ච කොටල තියෙන, මූණෙත් යම් යම් කැලල් තියෙන, ඒ වගේ දැවැන්ත සිරකරුවෙක් නැගිටලා එක සැරේම මගෙන් ප්‍රශ්නයක් අහන්නද කියලා ඇහුවට පස්සේ වෙන මොනෝ කියන්නද? ඔව් මහත්තයා අහන්න කියලායි මම කිව්වේ. So this was his question. These are funny stories, you cannot make them up. Real life is more funny than any joke. මේක තමයි අහපු පළවෙනි ප්‍රශ්නේ. සැබෑ ජීවිතය මේ තරම් විනෝදාත්මකයි, මීට වඩා විහිළුවක් කොහෙත්ම කරන්න බෑ. He said, "Is it true," he asked me, "that through meditation you can learn how to levitate and fly over walls?" සැබෑද මේ භාවනාවේ තියනවද? භාවනාව හරහා යම් කිසි කෙනෙක්ට මේ බිත්තියක් කිඳාගෙන යන්නට? And then I realized why 102 prisoners were at my class. ඊට පස්සේ මට තේරෙන්න ගත්තා අර 102ක් සිරකරුවෝ මොකටද මේ භාවනාවට ඇවිල්ලා තියෙන්නේ කියලා. They were not interested in developing their faculties and becoming enlightened. They just wanted to learn how to levitate so they could escape. ඒගොල්ලන්ට අවශ්‍යතාවයක් තිබුණේ නැහැ මේ භාවනාව දියුණු කරන්න. ඒගොල්ලන්ට අවශ්‍ය එකම දේ මේ බිත්තිය විදගෙන ගිහිල්ලා කොහොමද ගැලවිලා යන්නේ මේ හිරගෙදරින් කියලායි. They were very stupid. ඒගොල්ලෝ ඒ තරම්ම මෝඩයි. So when I answer quite truthfully, it's very rare for someone to be able to levitate. It takes years and years and years of practice. The next week when I came, there were only 3 prisoners turned up. මම ඒගොල්ලන්ට කියලා දුන්න මේක මේ විදිහට ඒ தത്വයට එන්න නම් භාවනාවේ අවුරුදු ගණනාවක් භාවනාව පුහුණු කරන්න ඕන කියලා. ඊළඟ භාවනා වැඩසටහනේදී සිරකරුවෝ ඊට පස්සේ 3 දෙනයි ඇවිල්ලා තිබුණේ භාවනා කරන්න. They were the ones who were really interested in developing themselves. The rest they just wanted to escape. ඒ 3 දෙනා සැබෑ ලෙසම භාවනාවට කැමති වෙලා තිබුණා. අනිත් ඔක්කොටම අවශ්‍ය වුණේ ගැලවිලා ඉන්නයි. But anyway, this monk, because I got very busy on other things, so he went to one of these new prisons. කොහොම නමුත් අර කලින් කියපු හාමුදුරුවෝ මොකද මම බොහෝ අනිත් කටයුතුත් එක්ක මට කාර්යබහුල වෙන්න තිබුණ නිසා උන්වහන්සේ ගියා භාවනා වැඩසටහනට. He was taking a class of maybe 4 or 5 prisoners every week, and after a few weeks the prisoners asked him to stay behind, to give him a cup of tea, some gilampas, and to talk to him. And they wanted to know what it was like being a monk in Australia. උන්වහන්සේ සිරකරුවන් 4-5 දෙනෙක්ට පෞද්ගලිකව මේ භාවනා පුහුණුව කියලා දුන්නා. ඊට පස්සේ ටික දවසකින් එයා කිව්වා මේ හාමුදුරන්ට පසකින් ඉන්න කියලා. ඊට පස්සේ ගිලම්පස දීලා උන්වහන්සේකින් අහනවා දැනගන්න ඕන කමක් තිබුණා ඒ සිරකරුවන්ට මේ ඕස්ට්‍රේලියාව වගේ රටක භික්ෂුන් වහන්සේ නමක් වුණාම ඒක කොයි වගේද කියලා. So he told them the routine. In monastery in Perth, we get up at 4 o'clock in the morning. ඊට පස්සේ කණ්ඩායමට අර හාමුදුරුවෝ කිව්වා මේ ඕස්ට්‍රේලියාවේ ආරාමේදී අපි 4ට අවදි වෙනවා උදේ. And when they said 4 o'clock, the prisoners were shocked. 4ට අවදි වෙනවා කියලා කිව්වට පස්සේ සිරකරුවන් පීඩණයටපත් වුණා. ඒගොල්ලෝ එක සැරේම කම්පණයටපත් වුණා. 4 o'clock in the morning. Now even murderers don't have to get up until 6 in prison. උදේ 4ට මේ
මිනි මරපුවටවත් උදේ 4ට අවදි වෙන්න ඕනේ නැහැ. ඒගොල්ලෝ 6 වෙනකම් බුදියන්න පුළුවන් නේ කියලා ඒගොල්ලෝ ඇහුවා. And then they asked, what do you do at 4 o'clock in the morning? ඊළඟට ඇහුවා උදේ 4ට මොකද්ද කරන්නේ මේ කියලා. Can you watch the TV? Get the උදේ 4ට ටීවී බලන්න පුළුවන්ද? late night movie? රාත්‍රී තියෙන චිත්‍රපටය බලන්න We පුළුවන්. don't have TVs in Buddhist අපිට ටීවී ඇත්තේ නැහැ මේ බෞද්ධ ආරාමවල. monasteries. No, we meditate in the morning. අපි කරන්නේ භාවනා කරන එක උදේට. So, oh, okay. We ඊට පස්සේ ඒගොල්ලෝ කිව්වා කමන්නේ. understand you're Buddhist monks, you meditate. ඔබ බෞද්ධ භික්ෂුන් වහන්සේ නමක් නිසා ඔබ භාවනා කරනවා කමක් නැහැ. But then, do you have breakfast? ඊළඟට සිරකරුවව ඔබ මේ උදේ ආහාරය ලබනවද? And in our monastery, we do have a breakfast. Not all monks have breakfasts. ඔව් අපේ ආරාමේ අපි උදේ ආහාරය ගන්නවා. නමුත් සියලුම හාමුදුරුවෝ උදේ ආහාරය ගන්නේ නැහැ. But this one, what we do usually have, we have like a cup or a mug, and we can have some cereal in it, and that's all. අපි සාමාන්‍යයෙන් ධාන්‍ය ටිකක් දාගෙන යම් කිසි භාජනයක අපි ඒක ආහාරයට ගන්න එච්චරයි. And the prisoners said, this is high security prisoners, very bad people in here, and we have a choice of food. You know, you can have bacon and eggs, you can have pancakes and toast, all sorts of cereals and fruit. You can have a great choice. මේ අධි ආරක්ෂිත සිර කඳවුරක් කියලා අර සිරකරුවෝ කියනවා අපිට උදේ ආහාරයට බොහෝ දේවල් තියෙනවා. සෑන්ඩ්විචස් ඕන නම් එහෙම නැත්නම් කුකුල් මස් ඕන නම් බිත්තර ඕන නම් පෑන්කේක් ඕන නම් ඒ ඕන විදියකින් අපිට තෝරගන්න පුළුවන්. Oh, in my monastery, he said. ඊට පස්සේ හාමුදුරුවෝ නෑ මගේ ආරාමේ එහෙම නෑ කියලා. What do you do now after the morning dana? ඔබ ඊට පස්සේ උදේ ආහාරයෙන් පස්සේ මොකද්ද කරන්නේ? උදේ දානෙන් පස්සේ. Actually, in monastery in Perth, we do some chores in the morning. And sometimes we work very hard. Even I work hard as well, because it's good exercise. සමහරවිට අපි ලොකු බර වැඩ කරනවා. මමත් බොහෝ වෙලාවට ඒ කටයුතු වල යෙදෙනවා. මොකද ඒක ශරීරයට හොඳ ව්‍යායාමයක් නිසා. Exercise for me, because sometimes now already you get fat if you just sit here talking and meditating. So exercise is good for you. නිතරම ඉඳගෙන කතා කර කර විතරක් ඉන්නවා නම් දේශනදීදී ඔබ මහත් වෙන්න පුළුවන්. ඒක ශරීරයට හොඳ නැහැ. හින්දා මේ අභ්‍යාස ව්‍යායාම කිරීම ඉතාම වැදගත්. And we do useful exercise, like helping maintain and build a monastery. අපි ප්‍රයෝජනවත් ව්‍යායාමයි කරන්නේ. ඒ කියන්නේ ආරාමයක් ගොඩනගන්නට උදව් කිරීම වගේ. I remember this one occasion, we've been doing some building and we're mixing concrete. එක අවස්ථාවක් මට මතකයි අපි ගොඩනැගිල්ලක් හදන්න කොන්ක්‍රීට් මිශ්‍ර කර කර කොන්ක්‍රීට් අනාන හිටියේ. So, you know, even though I'm a big monk, I also give a hand. මම ලොකු හාමුදුරුවෝ තමයි ඒත් මමත් උදව් කරනවා ඒව කරන්න. When you're mixing concrete, you know, you get cement all over you. So ඔබ මේ කොන්ක්‍රීට් මිශ්‍ර කරනකොට සිමෙන්ති හැමතැනම ඇඟ පුරාම splatters of grey on my head and on my robe. ඔළුවෙත් සිවුරු වලත් හැමතැනම අලු පාට වෙලා. And I was going back from the hut we were building back to my room for a shower. මම ඒ ගොඩනැගිලි හද හිටිය තැන ඉඳලා මගේ කුටියට යන ගමන් හිටියේ ඇඟපත සෝදගන්න. I happened to pass, it was a Sri Lankan lady who was visiting. ඒ අතර මගදී මට හම්බුණා ශ්‍රී ලංකාවේ කාන්තාවක් මේ අපේ ආරාමයට පැමිණෙමින් She must හිටියා. have been a very high class Sri Lankan girl. She had an ඇය මේ ඊටාම ඉහළ පැලැන්තියේ ශ්‍රී ලංකාවේ ගැහැණු ළමෙක්. expensive sari. ඇය ඊටාම ඉහළ ගණයේ අනර්ඝ සාරියක් ඇඳගෙන හිටියා. So many jewelry බොහෝ රත්රන් ආභරණ පැළඳගෙන හිටියා. that she rang louder than the bell. You know, clink, clink, clink. You could hear her a mile away. එයින් අදහස් කළේ ඒ රත්තරන් නිසාම ඇගේ අත්පා වලින් ඒ තරම්ම සීනු නාදයක් වගේ සතුම් ගානක් ඇහෙන්න තරම් තිබුණා. And she came up to me ඒ කාන්තාව මගේ ළඟට ආවා. and said, I'm looking for Ajahn Brahm, the abbot. මම මේ අජාන් බ්‍රාහම් හාමුදුරුවෝ මේ ඉන්න ප්‍රධාන හාමුදුරුවෝ හොයයි ඉන්නේ. And I got a sharp mind. I'm very quick. I said, මට තියුණු මනසක් තිබ්බා. ඊටාම ශනිකව මම කිව්වා
If you go to the dana sala, he'd probably be there in about 10 minutes. ඔබ දාන ශාලාවට යනවා නම් උන්වහන්සේ විනාඩි 10කින් විතර එතන ඉඳී කියලා කිව්වා. So she said thank you and went to the dana sala. ඇයි ස්තුතියි කියලා ගියා දාන ශාලාවට. I quickly went to my room, had a shower, changed my robes and went to the dana sala. මම ඉක්මනින්ම කාමරයට ගිහිල්ලා ඇඟ පත සෝදගෙන වෙන සිවුරක් පෙරවගෙන මම ගියා දාන ශාලාවට. We had a nice discussion about Dhamma. අපි තාම හොඳ සාකච්ඡාවක් තිබුණ ධර්මය පිළිබඳව අපි ගොඩක් සාකච්ඡා කරා. She said, "Oh, thank you so much. That was very inspiring, and you've got a beautiful monastery. But if you don't mind, there's one thing I would like to let you know." බොහොම ස්තුතියි කියලා මේ කෙටි වැදගත් ධර්ම සාකච්ඡාවට කදිමයි කියලා එක දෙයක් මතක් කරන්න තියෙනවා කියලා එම කාන්තාව කියනවා. On the way here, I saw one of your monks, and he was very dirty and sloppy, and that's not appropriate for a Buddhist monastery. අතරමඟදී මට හම්බුණා එක හාමුදුරු නමක් මේ ආරාමය ඇතුලේ ඒක සුදුසු නැහැ. ඒ හාමුදුරුවෝ ඒ තරම්ම අපිරිසිදුවයි හිටියේ. ඒක ගැලපෙන්නේ නැහැ මේ වගේ ආරාමයකට. And of course, that was me. ඒ තමයි මම. She didn't recognize that. ඒට අඳුර ගන්න බැරි වුණා මාව. I told her, "Oh, thank you for letting me know. We're always open for admonishment, being monks. I'll talk to that monk later, madam." ඊට පස්සේ මම ඒ කාන්තාවට කිව්වා බොහොම ස්තුතියි මැඩම්. මම ඒ හාමුදුරන්ට පස්සේ කියන්නම් අපි කොයි වෙලෙත් කැමති උපදෙස් ලබන්න කියලා. And I wasn't lying. මම බොරු කිව්වේ නෑ ඒ වෙලාවේ. She never realized it was the same person. ඇය තේරුම් ගත්තේ නෑ ඒ එකම කෙනායි කියලා. So we weren't. And when we told the prisoners in Australia, they don't have to work very hard at all. මේ සිරකරුවන්ටත් අපි කිව්වා එතකොට ඒගොල්ලන්ට විශේෂයෙන්ම මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ නෑ මේ සිරකරුවන්ට. And they were quite shocked. They said, ඒගොල්ලත් සෑහෙන පුදුම වුණා. "They'll never make us work like that in our prison. We go and riot." So what do you අපි අයිතිවාසිකම් වෙනුවෙන් ඊට පස්සේ යනවා අපිට මේ විදිහට වැඩ කරන්න උනා නම් කියලා මේ සිරකරුවෝ කිව්වා. have for lunch? එහෙනම් ඔබ මොනවද මේ දිවා ආහාරයට ලබන්නේ කියලා සිරකරුවෝ ඇහුවා. And we said, "No, we have lunch. Over here, I must admit, I do indulge. I eat off the table, but we have bowls and we eat out of bowl. I know what it's like eating in bowls." ඊට පස්සේ ඒ හාමුදුරුවෝ කිව්වා අපි මේ සිර කඳුරේ වගේ නෙමෙයි මේ වගේ විවිධ ආහාර විවිධ පිඟන් වල නෙමෙයි අපිට ගන්න තියෙන අපි එක පාත්‍රයක ආහාර ගන්න. ඔබ දන්නව කොහොමද මේ පාත්‍රයක ආහාර ගැනීම? Especially like Western food. විශේෂයෙන් මේ බටහිර ආහාර. Because Western food, like sometimes we do have ice cream, but it's actually loose ice cream. It goes on top of your curry. විශේෂයෙන්ම අයිස්ක්‍රීම් මේ අයිස්ක්‍රීම් පාත්‍රයට දැම්මට පස්සේ මේ බටහිර රටවලදී ඔබේ ව්‍යංජන උඩින් එය පැතිරිලා යනවා. Many times I've had ice cream on top of spaghetti. And it all melts in there, and all the sort of the chocolate goes in the spaghetti sauce. It's disgusting. බොහෝ වෙලාවට යම් වෙලාවට මට මගේ පාත්‍රය තුල ඊටම සමහර වෙලාවට කැත හිතෙන විදියට මේ අයිස්ක්‍රීම් චොකලට් එහෙම මිශ්‍ර වෙලා යනවා. These prisoners say they'll never do that in prison. In prison you get this metal tray with different compartments, so you can put your rice or your potatoes in one, your curry or your vegetables in another, and your sweet on another. ඊළඟට සිරකරුවකුව හිරගෙදර නම් එහෙම නෙමෙයි එක යකඩ තැටියක ඊටාම හොඳට වෙන් කරලා තියන්න පුළුවන්. බත් එක තැනක ව්‍යංජන තව වෙන වෙනම තියාගෙන ඔබට පුළුවන් ආහාරය ගන්න. So what do you do after lunch? Can you ඊළඟට සිරකාරයෝ අහන ඔබ දවල් ආහාරයෙන් පස්සේ මොකද්ද කරන්නේ? Can you monks play sport like have a game of soccer or table tennis? මේ භික්ෂුන් වහන්සේලාට පුළුවන් ද ටේබල් ටෙනිස් සෙල්ලම් කරන්න හරි මොකක් හරි සෙල්ලම් කරන්න පුළුවන්ද කියලා අහනවා. No, monks don't play sport. So what do? We meditate. That must be tough. අරහම්දුරු කියන ඊළඟට භික්ෂුන් වහන්සේලාට බෑ සෙල්ලම් කරන්න. උන්වහන්සේලා කරන්නේ ඊළඟට භාවනා කරන එක. කියලා අර
සිරකරු ඊළඟට ඒ තරම් වදයක් නේ කරදරයිනේ මේක කියලා කිව්වා. But what time do you have dinner? ඊළඟට සිරකාරය අහන ඔබ රාත්‍රී ආහාරය ගන්න මොන වෙලාවටද කියලා. Because these were Australian prisoners. They didn't know what it was like in a monastery. මේ ඕස්ට්‍රේලියානු සිරකරුවන් දැනගෙන හිටියේ නෑ ආරාමයක කොහොමද තත්ත්වය කියලා. So they said, we don't have dinner in a monastery. අර හාමුදුරුවෝ ඊළඟට අපිට මේ රාත්‍රී කාලේ ආහාරයක් ගැනීමක් වෙන්නේ නෑ ආරාමයේ කියලා. They don't feed you. ඒගොල්ලෝ ඔබට ආහාර දෙන්නේ නැද්ද කියලා ඇහුවා. You know, we have dinner. We also have supper. We can, get some snacks as well. අපිත් මේ රාත්‍රී ආහාරය ගන්න ඒ වගේම සැන්දෑවට මොනවා හරි දේවල් අරගන්නවා අපිට පුළුවන් මේවා ලබා ගන්න සිරගෙදර. Crikey, what do you do then in the evening? Can you play cards, a game of poker? ඊළඟට සිරකාරය අහනවා ඔබ එහෙනම් මොනවද හැන්දෑවට කරන්න ඔබට පුළුවන්ද මේ කාඩ්ස් එල්ලම් කරන්න කියලා අහනවා. No, we maybe do some chanting, then we do more meditation. Oh God, more meditation. That must be terrible. But what time do you go to bed? ඊළඟට සිරකාරයන්ට කියනවා රහමුදුරුව අපි කරන්නේ ඊළඟට කෙටියෙන් වන්දනා කරලා භාවනා කරන එක. ඊළඟට සිරකාරය අහනවා කොයි වෙලාවෙද ඔබ තවත් භාවනා කරන එක? කොයි වෙලාවෙද ඔබ එහෙනම් නිින්දට යන්නේ කියලා අහනවා. And of course, like many monks in monastery in Perth, we sleep on the floor. බොහෝ හාමුදුරුවෝ මේ ඕස්ට්‍රේලියානු ආරාමේ සැතපෙන්නේ බිම. They don't give you a bed. ඒගොල්ලෝ ඇඳක් දෙන්නේ නැද්ද ඔබට කියලා සිරකාරයෝ අහනවා. In solitary confinement, they give you a little bed to sleep on. And when he described what it was like in a monastery, a Buddhist monastery, even in the West, it was much, much worse than a prison for people who've done crimes in Australia. ඕස්ට්‍රේලියාවේ මේ වගේ ආරාමයක් පිළිබඳව වුණත් මේ වෙලාවේ අහනකොට අපරාධ කළා තියෙන සිරකරුවන් ඉන්න සිරකඳවුරකටත් වඩා දුක්ඛිතයි පෙනුමෙන් ඒ වගේ ආරාමයක්. So one of the prisoners, he forgot where he was, and he had a lot of. He cared for this monk. He said, "That's terrible where you have to live. That's so bad where you have to live. Why don't you come in here and stay with us instead?" එක සිරකරුවෙක් තමන් හිටියේ තැන උන් හිටි තැන් ඒ සිරකරුවටත් අමතකයි. ඒ සිරකාරය අර හාමුදුරුව පිළිබඳ බොහෝ සංවේදී වෙලා හැඟීමෙන් අහනවා ඒ ආරාමේ ඉන්න එකේ තරම් හොඳ තැනක් නෙමෙයි. ඇයි ඇවිල්ලා අපිත් එක්ක ඉන්නේ නැත්තේ මේ සිරකඳුරට එන්නකෝ කියලා කිව්වා. And he had a point. It is much more comfortable in prison than being in Bodhinyana Monastery in Perth. Certainly in Australian prisons. I'm not sure about Sri Lankan prisons. That might be a bit tougher. ලංකාවේ සිරකරුව ගැන මට එච්චර අවබෝධයක් නැහැ. ඕස්ට්‍රේලියාවේ නම් සැප පහසුව තියෙනවා සිරකරුවන්ට. බෝධිඥාන ආරාමයේ ඉන්නවට වඩා මේ සිරකරුවන්ට ඕස්ට්‍රේලියාවේ ඊටම සැප පහසුයි. But certainly in Australian prison you can get to watch the TV. අනිවාර්යෙන්ම ඕස්ට්‍රේලියාවේ සිරකඳුරේදී ඔබට පුළුවන් මේ ටීවී බලන්න. Can't do that in monastery. You can get to have nice food whenever you want in the morning, not in monastery. ඔබට ආරාමයක එහෙම නැහැ. ඔබට කැමති ආහාරවත් උදේට ලබා ගන්නට විදියක් නැහැ ආරාමයක. But it got me thinking, why is it? Or what is the මට ඊළඟට හිතෙන්න ගත්ත ඇයි මොකද්ද මෙතන වෙනස? difference between a Buddhist monastery and a prison? What's the essential difference? And of course, මොකද්ද මේ අත්‍යවශ්‍යම වෙනස මෙතන තියෙන? the difference is in a prison, doesn't matter how comfortable it is, you don't want to be there. මේ වගේ සිරකඳුරක කොයිතරම් සැප පහසු වුණත් ඔබට එහි ඉඳීමට අවශ්‍යතාවයක් නැහැ. In a monastery or on a retreat, you want to be here. ආරාමයක හරි භවනා පුහුණුවක හරි නම් ඔබට මෙහි සිටින්නට අවශ්‍යයි කියලා දැනෙනවා. That is the difference between being in prison and being free. අන්න ඒකයි සිරකඳුරක සිටීමත් නිදහසේ සිටීමත් අතර වෙනස. Whether you want to be here or you don't want to be here. ඔබට මෙහි ඉන්න අවශ්‍යයිද එහෙම නැත්නම් ඔබ ඉන්න කැමති නැද්ද? And to me, any place you don't want to be becomes a prison for you. මට තේරෙන හැටියට නම්
ඔබ කැමති නැති යම් තැනක් වෙතොත් අන්නේ ස්ථානයේ ඔබට සිර කඳවුරක් වෙනවාමයි. If you're in a job you hate, your job is a prison. Your office is like a cell. You want to get ඔබ කැමති නැති රැකියාවක නම් ඔබ නියුක්ත වෙලා ඉන්නේ අන්න එතන ඔබට සිර කඳවුරක් වෙනවා. out as soon as possible. ඔබට අවශ්‍ය වෙන්නේ එතනින් හැකියක්ම නිවත් වෙන්න. If you're in a body which is hurting, වේදනාකාරී ශරීරයක නම් ඔබ ඉන්නේ. it becomes a prison for you. ඒ ඔබට සිර කඳවුරක් වෙනවා. If you're sitting listening to a talk and thinking, when's it going to end, when's it going to end? The talk is a prison for you. ඔබ දේශනයකට හැවුම්කම් දෙමින් මේක ඉවර වෙන්නේ කොයි වෙලාවෙද කිය හිතේ ඉන්නවා නම් අන්න ඒ දේශන ඊළඟට ඔබට හිර කඳවුරක් වෙනවා. And even if you're in a state of meditation, restless, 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 I don't want to be restless. Now you're in prison. ඔබ භාවනාවේ ඉන්නකොටත් නොසන්සුන්තාවය නම් කොයි වෙලෙත් තියෙන්නේ. ඔබට එයින් ඉවත් වෙන්නට ඕන නම් අන්න එතන සිර ගෙදරක්. How do you become free? Muti. කොහොමද ඔබ එතකොට නිදහස් වෙන්නේ? මුක්ති බවට පත් වෙන්නේ? You don't need to get rid of your achy body or not even ඔබට අවශ්‍ය වන්නේ නැහැ මේ වේදනාකාරී ශරීරයෙන් ඉවත් වෙන්නට. change your job. You රැකියාව වෙනස් කරන්න ඕනත් නැහැ. don't need to get out of the hall where the bhana is being given. මේ බණ කියන ශාලාවෙන් ඉවත් වෙන්නත් ඔබට අවශ්‍ය නැහැ. You don't need to get rid of restlessness or sloth and torpor නොසන්සුන්තාවයෙන් තීන මිද්දෙන් ඉවත් වෙන්න ඕනත් නැහැ. to feel free. නිදහස දැනෙන්න නම් All you need to do is to change your attitude. ඔබට කරන්න තියෙන එකම දේ ඔබේ ආකල්ප වෙනස් කර ගැනීම. And want to be here. මේ රැඳීමට අවශ්‍යයි කියන හැඟීමයි. Because when you want to be here, whatever you're experiencing, you feel free. ඔබට මෙහි ඉන්නට ඕන නම් එතකොට කුමක් අත්දැක්කත් ඔබට ඕන මෙහි ඉන්නට. ඔබට දැනෙන නිදහස එතන. It's called a freedom from wanting to be somewhere else. The freedom from craving. ඒ කියන්නේ යම් කිසි වෙන තැනක ඉන්න නෙමෙයි මේ තෘෂ්ණාවෙන් මිදිලා ලබන නිදහසේ ඔබ ඉන්නවා. Freedom from desire. ඇලීමෙන් ආශාවන්ගෙන් නිදහස් වෙලා. I want to be here. මට මෙහි ඉන්නයි ඕන. Therefore there's no desire. ඒ හින්දා කිසිම ආශාවක් නැහැ. That's called letting go. අනේකට කියන්නේ අතහැරීම කියලා. Wanting to be here. Now many of you have that problem. Delightful breath on this. And you never බොහෝ දෙනෙක්ට මේ ප්‍රශ්නේ තියෙනවා මේ ප්‍රීතිමත් හුස්ම රැල්ල මට්ටමට එනවා නිමිත්ත අවස්ථාවටත් එනවා get to the next stage. කවදාවත් ඊළඟ පියවරට යන්නේ නැහැ. Why? හේතුව මොකද්ද? You don't want to be with the delightful nimitta. You want to be with the ඔබට ඕන නෑ මේ ප්‍රීතිමත් හුස්ම රැල්ලත් එක්ක ඉන්න. ඔබට ඕන නිමිත්ත එක්ක ඉන්න. jhana. ඔබට ඕන ධානය ලබන්න. Even you got this incredible, high, beautiful, wonderful state of samadhi, of stillness. ඔබ මේ නිශ්චලතාවයේ සමාධියේ ඉහළම මට්ටම් වලට පැමිණලා තිබුණත් Because you want to be somewhere else, you don't have the freedom, the letting go, to take you to the next stage. ඔබට මේ ඊළඟ පියවරට යන්නට නම් ඔබේ නිදහස නැහැ. අතහැරීමෙන් ලබා ගනිපු. ඒකයි ඔබෙහි හිර වෙලා ඉන්නේ. Which is why if you want to progress in your meditation, අනේකයි ඔබට භාවනාවේ දියුණු වෙන්න ඕන නම් wherever you happen to be on the path of meditation, please want to be here. ඔබ භාවනාවේ ඕනම තැනක ඉන්න එතන ඉන්න ඕන කියන හැඟීමෙන්. If you want to be somewhere else, there's no more progress. ඔබට ඕන නම් යම් වෙන තැනකට යන්නට තවදුරටත් එහි දියුණුවක් නැහැ. So that's why I say sloth and torpor, restlessness. The problem is you don't want to be restless. That's අනේකයි මේ නොසන්සුන්තාවයේ තීන මිද්ද මේ දේවල් ඔබට ඕන නැහැ කියලායි ඔබ හිතන්නේ. ඔබට තවදුරටත් ඒවා අවශ්‍ය නැහැ කිය ඒවත් එක්ක ගැටෙනවා. the problem, not the restlessness. ඒ නොසන්සුන්තාවයේ නෙමේ ප්‍රශ්නය අන්න ඒ ගැටීම ඔබ ඒවත් එක්ක
ඉන්න ඕන නෑ කියලා හිතන එක. I don't want to be restless. I want to be my jhana. I don't want to be sick. I want to be healthy. I don't මට නොසන්සුන් වෙන්න ඕනේ නෑ. මට ඕන ධ්‍යාන. මට ඕන සෞඛ්‍ය සම්පන්නව ඉන්න. want to be here on this hard seat. I want to be on my nice soft bed. මට මේ අමාරු කුෂන් එකේ ඉන්නවට වඩා ඇඳේ ඉන්න තියෙනවා නම් හොඳයි. එහෙම හිතනවා. If you want to be somewhere else, you're in prison. ඔබට කොහේ හරි වෙන තැනක ඉන්න ඕන නම් ඔබ ඉන්නේ වදකාගාරයක. Freedom. If you want to be here, then you are free. ඔබට ඉන්න ඕනේ කියලා හිතනවා නම් ඉන්න තැනම අන්න එතකොට ඔබ නිදහස්. Well, I've practiced that many times in meditation. I'm sitting here just watching whatever object is in my mind right now. And there's a blockage. Can't go anywhere. And I realize I want to be somewhere else. ඔබ භාවනාවට ඉඳගෙන ඉන්නවා මේ මනසේ දැනට ඇති වෙලා තියෙන යම්කිසි සිතුවිල්ල පිළිබඳව බලාගෙන ඊට එතනින් එහාට යන්න බෑ. අන්න ඒ යෑමේ අවශ්‍යතාවය ඔබට තිබීම නිසා. I say, you just made a prison for yourself, Ajahn Brahm. ඔබ මට ඊළඟට හිතෙනවා අජම් බ්‍රහම් ඔබ ඔබටම සිර කඳවුරක් හදාගත්තා. So I just want to be here. Whatever ඒ හින්දා මට මෙහිම ඉන්න ඕන කියලා හිතෙනවා. I'm experiencing, whatever stage, I just want to be here. This is good enough for me. ඕනම පියවරක මට මෙහි ඉන්නයි ඕන මේ හොඳටම ඇති මට. Then I feel this incredible freedom, and then the whole meditation path carries on automatically. අන්න එතකොට සියලුම භාවනා මාර්ගය සියලු පුහුණුව නිකාම්ම ක්‍රියාත්මක වෙලා ඔබ දියුණු වෙනවා. You'll find all blockages, all hindrances are wanting to be somewhere else. ඔබ ඊළඟට හිතනවා යම් තැනක සිටින්නට වෙන තැනකට යන්නට තියෙන ඕනකම නිසාමයි මේ බාධාව පැමිණේ කියලා. Wanting to be here frees those hindrances, and you just carry on deep. ඔබ ඒ අවශ්‍යතාවය යම් තැනකට යන්න ඕන කියන හැඟීම ඉවත් වෙලා ඉන්න තරමට ඔබ ගැඹුරටම යනවා භාවනාව. It's called muti. අන්න ඒකයි මුත්‍ති කියලා කියන්නේ. It's a freedom from desire. මේ ආශාවන්ගෙන් නිදහස් වීම. Freedom from wanting. යමක් අවශ්‍යයි කියවීමෙන් සිතීමෙන් නිදහස් වීම. It means you're still. You've let go. ඒ කියන්නේ ඔබ නිශ්චලයි බොහෝ දේවල් ඔබ අතහැරලා Something's going to happen very beautifully. ඊටාම ලස්සන දෙයක් සිද්ධ වෙන්නයි යන්නේ. And the last of the four letting goes is analaya. අර ක්‍රම හතරෙන් අන්තිම එක තමයි අනාලයෝ. And you maybe know what that word means, but in the West, ඔබ දන්නවා ඇති මේ අනාලයෝ කියලා කියන්නේ මොකක්ද කියලා. ඒත් බටහිර people don't know Pali, and their language ඒ මිනිස්සු දන්නේ නැහැ පාලි. ඒගොල්ලන්ගේ භාෂාව වෙනස්. is so different from the Sanskrit Indian languages, so you have to මේ සංස්කෘත ඉන්දියානු භාෂාවලින් ඒ භාෂාවන් සම්පූර්ණයෙන්ම වෙනස්. explain it to them. Unfortunately, they can understand Alaya, Analaya, it's not Alaya. ඒගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් මේ ආලය කියන්නේ මොකක්ද කියලා. ඒක අනිත් පැත්ත තමයි අනාලය කියලා කියන්නේ. ඔබ කොහොමද දන්නව? Because they know the word Himalaya. මොකද ඒගොල්ලෝ දන්නවා මේ හිමාලය කියන වචනේ. The Himalaya literally means the Alaya of the snow. And it's මේ හිමාලය කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේ හිම තියෙන තැන, හිම ඇලෙන තැන. also a state in north east India called Meghalaya. මේ ඊසාන දිග ඉන්දියාවේ ඉන්නකොට මෙගාලය කියලා තැනක් තියෙනවා. That's the Alaya of the clouds. ඒ කියන්නේ මේඝ වලාකුළු වල ඇලෙන තැන, වලාකුළු It's තියෙන the තැන. place where these things settle and stay. ඒ කියන්නේ ඒ ස්ථානේ වලාකුළු එකතු වෙලා එතන තියෙනවා. So Analaya means there's no place where anything can stay. අනාලය කියලා කියන්නේ කිසිවකට තියෙන්නට තැනක් නැති බව කියන එක. රැඳෙන්නට තැනක් නැහැ. It's a mind which has got no place where you can hook onto it. ඒ කියන්නේ ඔබේ මනසට කිසිවක් අල්ලගෙන ඉන්නට තරම් තැනක් නැහැ. No place where anything can linger. කිසිවකට එහෙම දුවන්නට තරම් තැනක් නැහැ. In the West, I gave it a word because many of you, maybe ladies who work in the kitchen, know that there's a substance called Teflon. It's like non-stick surface. ටෙෆ්ලොන් කියලා මේ කුස්සිය වල වැඩ කරන අය මේක දන්නවා. එහි තියෙන
පෘෂ්ඨය මත කිසිවක් ඇලෙන්නේ නැහැ. So you can get cookware, pots and pans and frying pans and woks with this surface of Teflon on it, which means nothing sticks to it. So that's what we mean by analiya. ඔබ ඉවීමේ උපකරණයේ මත මේ තබලා ඕන දෙයක් කරත හැකි නමුත් එහි ඇලීමක් සිද්ධ වෙන්නේ නැහැ. අන්න ඒකටයි අනාලය කියලා කියන්නේ. A non-stick mind. ඇලෙන්නේ නැති මනස. Nothing settles on it and sticks. Everything just falls off. හැම දෙයක්ම හැලෙනවා. Or using a more Eastern Buddhist simile, නැගෙනහිර දිග බෞද්ධ උපමාවක් කියනවා නම් the lotus leaf. ඒක හරියට නෙළුම් කොළය වගේ. Water, anything, stays on it and disappears in me. වතුර හෝ යම් දෙයක් මේ නෙළුම් කොළයට පැමිණියට පස්සේ එහි රැඳෙන්නේ නැහැ. ඉවතට ඉවත් වෙලා යනවා, අතුරුදහන් වෙනවා. Nothing stays. ක්ෂණිකව සිද්ධ වෙනවා, කිසිවක් රැඳෙන්නේ නැතිව. You don't hold on to anything. ඔබ කිසිම දෙයකට අල්ලගෙන ඉන්නේ නැහැ. Neither the good things nor the bad things. හොඳ දේවල් වලටවත් නරක දේවල් වලටවත් ඔබ ඇලෙන්නේ නැහැ. Everything just vanishes as soon as it touches හැම දෙයක්ම අතුරුදහන් වෙලා යනවා. the lotus leaf. නෙළුම් කොළේ ඕනම දෙයක් රැඳෙන්නේ නැහැ, ඉවත් වෙලා යනවා වගේ. That's having the analiya mind. අන්න ඒ වගේ අනාලය මනසක් තියෙනවා කියන්නේ. Because one of the problems is you get some nice states of mind, like a nimitta. You stick onto it, you grab it. නිමිත්ත වගේ යම් කිසි තැනකට ඔබ ආවට පස්සේ මේක හරි වැදගත්, ඔබ ඒකට ඊළඟට ඇලෙන්න ගන්නවා, අල්ල ගන්නවා. And what happens? You stop the process happening. Actually the nimitta disappears. මොකද්ද ඊළඟට වෙන්නේ? අර නිමිත්ත ඊළඟට ඒ පුහුණුව සිදු වීම එතකොට ඔබ ඒකට ඇලෙන නිසා එතනින් අතුරුදහන් වෙලා යනවා නිමිත්ත. If it's non-stick, the nimitta, the stillness stays. ඒ ඇලෙන තැනක් නෙමෙයි නම් එතකොට නිමිත්ත එහි තියෙනවා. So developing a non-stick mind, which doesn't grab onto anything, which doesn't hook onto anything. So what කිසිවක ඇලෙන්නේ නැති, කිසිවක් අල්ලගන්නේ නැති මනසක් දියුණු කිරීමයි අවශ්‍ය වෙන්නේ. whatever happens, the mind just lets it be. කුමන දේ වුණත් මනස ඔහේ එහි ඉන්න තියෙනවා. I've just made a small change, not letting go, but letting be. Because sometimes the word letting go is very useful in the beginning when you have lots of things to get rid of. But as I mentioned to one meditator in the interviews this afternoon, මේ අතහැරීම කියන වචනේ හරි කදිමයි භාවනාව පටන් ගන්නකොට. නමුත් මෙතනදී මම උගන්වන්නේ දේවල් ඔහේ තියෙන්න දෙන එක. ඔහේ තියෙන්න දේල නිකන් ඉන්න එක. සම්මුඛ පරීක්ෂණවලදී මම මේක මතක් කරා ඇතැම් අයට. sometimes if you have like a beautiful nimitta, ඔබට මේ නිමිත්ත වගේ ලස්සන නිමිත්තක් ඔබට තියෙනවා නම් the word letting go can sometimes be misunderstood. You're letting go. මේ අතහැරීම කියන වචනේ සමහර ලාට ඔබට වැරදි විදිහට තේරෙන්න පුළුවන්. Of the wrong thing sometimes. Sometimes you සමහර ලාට ඔබ වැරදි දේත් අතහරිනවා. let go of the nimitta, සමහර ලාට ඔබ නිමිත්තටත් යන්න දෙනවා. which means you miss out. ඒ කියන්නේ ඔබ වරද්ද ගත්තා. What you're supposed to be letting go of is the controller. ඔබ මෙතනදී අතහරින්න තියෙන්නේ පාලනය කරන කෙනා. So at that particular stage, it's very helpful to say, let it be. අන්න ඒ අවස්ථාවේදී අපි ඉතාමත් ප්‍රයෝජනවත් කියනවා නම් ඔහෙ තියෙන්න දෙනවා කියන එක. ඔහෙ තියෙන්න දෙනවා. Which means you're not controlling or interfering with anything. If it wants to ඒ කියන්නේ ඔබ කිසිවක් පාලනය කරන්නට මැදිහත් වෙන්නේ නැහැ. stay, it can stay. ඕන දෙයකට ඔහෙ ඉන්න දෙනවා. Let it be. So in the deeper stages of meditation, it's more helpful to understand you're letting go of the will, the doer, the agitator, so whatever's there is not interfered with, so you can let things be.
කැමැත්ත බලාපොරොත්තුව කරන්නා කියන ඕනම දෙයක් පාලනය කරන කෙනත් ඔබට පුළුවන් මෙතෙන්දී අතහැරලා දාන්න. අන්න එතකොට එතනින් අදහස් කරන්නේ එහෙමම තියෙන දේවල් තියෙන්න දෙනවා කියන එකයි. So it's a small little change, but it's very effective. Certainly in the metta stage. Don't let it go. Let it be. මේ නිමිත්ත අවස්ථාවේදී ඕනම දේ මේ අවස්ථාවේ තම වැදගත්. අන්න ඒ නිමිත්ත යන්න දෙන්න එපා. එයට ඔහෙ තියෙන්න දෙන්න. And that sound has now disappeared. අන්න ඒ ශබ්දය දැන් මේ ෆෝන් එක නාද වෙන ශබ්දය දැන් අතුරුදහන් වෙලා ගියා. It's gone. Analaya. ඒ ගිහිල්ලා අනාලය. Doesn't stick to you. So don't go thinking, who was that? I'm going to tell them no more mobile phones. ඒක ගැන හොයන්න යන්න එපා. කවුද ඒ ෆෝන් එක රින්ග් වෙන්න දුන්නේ? කාගේද ඒ ෆෝන් එක? තවදුරටත් ෆෝන් ගේන්න එපා මෙතෙන්ට කියලා ඔබ කියන්න යන්න එපා. Now if you start thinking like that, something gets stuck to your mind. ඔබ අන්නේ විදිහට හිතන්න කියනවා නම් ඒ හිතන්න යනවා නම් යම් දෙයක් ඔබේ මනසේ ඇලිලායි තියෙන්නේ අල්ලගෙනයි And you ඉන්නේ. know what happens when it sticks to ඔබ දන්නෝ ඊළඟට මොකද්ද වෙන්නේ කියලා. your mind. It ruins everything. So whatever disturbance happens, it's a disturbance for one moment. ඔබ ඒ වගේ ඇලීමකටපත් වුණාම සියලු දේවල් එතනින් පිරිහීමටයිපත් වෙන්නේ. ඒ වෙලාවට ඔබ හිතන්න ඕනේ එක මොහොතයි ඒ බාධකය. But if it echoes in the mind, it disturbs එය නිතර නිතර ධ්වනියටපත් වෙනවා නම් මනසේ you for a long time. අන්න ඒක බොහෝ වෙලාවක් රැඳෙනවා. Just like that story, this is just Dhamma. ඒක හරියට ධර්මයේ කියවෙන මේ කතාව වගේ. Of someone calls you a lazy pig. යම් කිසි කෙනෙක් ඔබට කියනවා කම්මැලි ඌරෙක් කියලා. What do most people do? බොහෝ අය කරන්නේ මොකද්ද? They call me a lazy pig. They've got no right to call me a lazy pig. I'm a monk, not a lazy pig. ඒගොල්ලෝ මට කම්මැලි ඌරා කියලා කිව්වා. ඒගොල්ලන්ට එහෙම කියන්න අයිතියක් නැහැ. මම හාමුදුරු නමක්. ඒගොල්ලෝ කොහොමද මට කම්මැලි ඌරෙක් කියලා කියන්නේ? And then if you're wise, you realize they've just called you a lazy pig 3 more times. අන්න එතකොට ඔබට තේරෙයි ඔබ තව 3 වතාවක් අර කිව්වටත් වඩා ඔබටම කියාගෙන තියෙනවා කම්මැලි ඌරෙක් කියලා. Every time you remember it, they're calling you a lazy pig again. එය මතක් කරන ඕනෑම වෙලාවක ඒ මතක් වෙන හැම වෙලාවකම මේගොල්ලෝ ඔබට අර කම්මැලි ඌරයි කියලා කියනවා ඇහෙනවා. So instead of keeping these things, have a mind of analaya. අන්න ඒ දේවල් තියාගන්නේ නැතුව මනසේ වෙනුවට ඔබට කරන්න තියෙන්නේ අනාලය මනසක් ඇති කරගන්න. Call you a lazy pig, and it's gone, finished. You don't even කවුරු හරි ඔබට කම්මැලි ඌරා කියලා කිව්වා එය ගියා ඉවරයි. එතනින් ඉවරයි. remember it. ඒ මතක තියාගන්න යන්න එපා. In other words, it doesn't stick to your mind. වෙන වචන වලින් කියනවා නම් එය තව දුරටත් ඔබේ මනසේ ඇලෙන්නේ නැහැ. Which means they can only call you a lazy pig once. ඒකින් අදහස් වෙන්නේ ඒගොල්ලන්ට ඔබ කම්මැලි ඌරෙක් කියලා ඔබට කියන්න පුළුවන් වෙන්නේ එකම එක වතාවයි. And then it's finished with. අනේන් ඉවරයි ඒක. Instead of 3 times, 10 times, 100 times. 3 වතාවක් 100 වතාවක් එහෙම කියනකට වඩා එතනින් ඒක ඉවරයි. Even if they've hurt you in the past, they only hurt you once. ඔබට අතීතයේ ඒගොල්ලෝ රිදවල තිබ්බත් ඒ එක වතාවයි. But every time you remember it, what they did, you allow them to hurt you again. That's the opposite. ඔබ මේ මතක තියාගන්න ඕනෑම අවස්ථාවකදී මතක් වෙන ඕනම වෙලාවකදී ඔබ ඒගොල්ලන්ට ඉඩ දෙනවා තව එක වතාවක් ඔබට රිද්දන්නට. Anala mind, which sticks. ඒක අනාලය මනසක් නෙමෙයි දේවල් අල්ලගන්න ඇලෙන මනසක්. Things, and very often unpleasant, painful things. බොහෝ වෙලාවට ඔබ ඇලෙන්නේ අප්‍රියජනක දේවල් වලට. So it's a mind which lets go. Nothing sticks to it, which means it's pure and peaceful and still. මේ වගේ මනසක් ඊටාම සාමකාමී පිරිසිදුයි. ඒ වගේම නිශ්චලයි. You're letting go. ඔබ අතහරිනවා. So those are the 4 ways of letting go. අන්න ඒ තමයි
අතහැරීමේ ක්‍රම 4 which were described by the Buddha in the බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කළ තියෙන විදියට. very first teaching, the Dhammacakkappavattana Sutta. ඒක උගන්වලා තියෙන ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ පළවෙනිම ධර්ම දේශනාවේදී. And sometimes you just pass through these things සමහරවිට ඔබ මේවා ඔහි කියවගෙන යනවා. පහු කරගෙන. and just think about the craving, the ending of craving, and ඔබ නිකම්ම හිතන්නේ මේ තෘෂ්ණාව කෙලවර කිරීම ගැන විතරයි. eightfold path. So I've just focused on a very small part of a very major sutta, a tiny part. ඊටාම කුඩා කොටසක් ප්‍රධානම සූත්‍රයක අන්න ඒකයි අපි මේ කතා කළේ. There's immense help, especially for the practice of meditation. විශේෂයෙන්ම භාවනා පුහුණුවේදී තාම ප්‍රබල වශයෙන් උදව් වෙන කරුණු හතරක් මේ. I'm not just telling you letting go, I'm telling how to නමුත් මම ඔබට අතහරින්න කියනවා විතරක් නෙමෙයි එය කරන විදියයි මේ කියලා දුන්නේ. let go. Give, expecting nothing back in return. No කිසිවක් බලාපොරොත්තු වෙන්නේ නැතිව දෙන්න. expectation. කිසිම බලාපොරොත්තුවක් නැතිව. In English, expectation is the opposite of inspectation. ඉංග්‍රීසියෙන් කියලා කියන්නේ ඉංග්‍රීසියෙන් දෙයක් බලාපොරොත්තු වෙනවා කියන එක අනිත් පැත්ත තමයි දෙයක් ඉන්ස්පෙක්ට් කරනවා කියන එක. ඒ කියන්නේ පරීක්ෂණයක් පවත්වනවා, පරීක්ෂණය කරනවා You're වගේ. not inspecting, not looking inside, you're looking somewhere else in the future. යම් දෙයක් අනාගතයේ බලාගෙනයි ඔබ ඒ දේ කරන්නේ. ඔබ දේවල් පරීක්ෂණය කරනවා. No expectation. කිසිම බලාපොරොත්තුවක් නැහැ. See how much you can get rid of. ඔබට උත්සාහ කරන්න කොච්චර තියනවද ඔබට ගැලවිලා යන්නට මොනතරම් දේවල් තියනවද කියලා ඒව යන්න දෙන්න අතහරින්න. Trying to attain something. Don't think that ඔබ කිසිවකට කිසිම දෙයක් ලබන්නට කිසිම දියුණුවක් ගන්නට භාවනා කරනව නෙමෙයි. so what is a certificate I will give you at the end of this retreat. So සෝවන් වෙන්න යනවා කියලා හිතන්න එපා. මම භාවනා පුහුණු අගදිත් මේක විස්තර කරන්නම්. one is tearing up all certificates. You don't exist. Who can be a so one? It's only when you disappear, when you don't want to be a so one, then you can be a so one. If you want සෝවන් වෙනවා කියලා කියන්නේ ඔබ තාව දුරටත් යම් ඔබ කියන හැඟීමවත් තව දුරටත් නැහැ කියන එක. කාටද එතකොට සෝවන් වෙන්න පුළුවන්? ඒ කියන්නේ කිසිවෙක් නැහැ කියන තැනදී අන්න එතෙන්දී ඔබ සෝවන් බවට පත් වෙන්නේ. to be, no way. වෙන ක්‍රමයක් නැහැ. So these aren't spiritual attainments. They're spiritual disappearances, vanishings, the opposite of materialism. මේ භෞතිකව සිටීමේ විරුද්ධ පැත්තයි මේ ආධ්‍යාත්මිකව මම මේ විස්තර කළේ. ආධ්‍යාත්මිකව ඔබ ලබා ගන්නා වූ දේවල් මේ විදියටයි ලබන්න තියෙන්නේ. It's throwing things away, දේවල් විසිකිරීමෙන්, not getting more things. තව දේවල් ලබා ගැනීමෙන් නෙමෙයි. And it's freedom. Freedom from desire. ඒක තමයි නිදහස. ආශාවන්ගෙන් නිදහස් වීම. From wanting. දේවල් ලබා ගැනීමට ඕන කමින් නිදහස් වීම. Just happy to be here, wherever ඔබ මෙහි සිටීමට කැමති, සතුටුයි. that happens to be. And lastly, a mind to which nothing sticks. ඒ කියන්නේ අන්තිමටම ඔබ ලබා ගන්නේ කිසිවක් ඇලෙන්නේ නැති මනසක්. The last moment it could have been a great jhana. It's gone now. ඔබට අන්තිමටම රැඳෙන්න පුළුවන් මේ ශ්‍රේෂ්ඨ උතුම් ධානවල. Nothing to do with me. එතෙන්ට ආව කිසිවක් මා සමග එහි කරන්න දෙයක් නැහැ. Nothing sticks to you. කිසිවක් ඇලෙන්න නැහැ දෙයක්. Which means you're totally free. එයින් අදහස් වෙන්නේ ඔබ සම්පූර්ණයෙන්ම නිදහස්. You travel through the path of meditation, ඔබ භාවනා මාර්ගයේ ගමන් කරනවා. carrying no baggage. කිසිම මල්ලක් අල්ලගන්නේ එල්ලන් යන්නේ නැතිව. Those are the 4 ways of letting go, අන්න ඒ හතරයි අතහැරීමේ ක්‍රම හතර. according to the Buddha. බුදුහාමුදුරුවන්ට අනුව. If you understand those, your path of meditation is so easy. ඔබ ඒ හතර තේරුම් ගන්නවා නම් ඔබේ භාවනා මාර්ගය ඉතාමත් ලෙහෙසි වෙනවා. Understand how to let go. Oh, I did mention තේරුම් ගන්න කොහොමද අතහරින්නේ? to later on, just change the word slightly to letting be. මට කලින් මේ කියන්න බැරි වුණා. මම පස්සේ මතක් කරන්නම් මේ
letting go අතහැරීම කියන එක let it be කියන වචනයට ඒ කියන්නේ තියෙන්න දෙන්න. ඔහේ ඉන්න දෙන්න කියන වචනයට අපි චුට්ටක් හරව ගන්නවා. And then you find you're not throwing away limiters and the beautiful stuff. You're letting it be. අන්න එතකොට ඔබ තේරුම් ගන්නවා නිමිත්ත වගේ දේවල් ඔබ විසි කරන්නේ නැහැ. ඔබ ඒවට ඔහෙ තියෙන්න දෙනවා. You're throwing the stuff which stops the limiters developing. ඔබ එතකොට විසි කරලා දාන්නේ නිමිත්ත දියුණු වීමට පාදක වෙන දේවල් විතරයි. Let it be. ඔහෙ තියෙන්න දෙන්න. That's the talk this evening. The 4 ways of letting go. අනේකයි මේ සන්ධ්‍යාවේ දේශනේ අතහැරීමේ ක්‍රම 4 ගැන.